අපි 2015 වලස්මුල්ල කොළඹ බස් එක දුවන්න ගන්නකොට ලංකාවේ ෆුල් ස්ටෙරියෝ බස් තිබ්බා. ලයිට් ගහපු බස් තිබ්බා. ඇත්තටම හදපු බස් තිබුණා. නමුත් අපිත් බස් එකක් හැදුවා. ඒ හැදුවේ ආසාවට අයියයි මමයි. ඒ හදන වෙලාවේ අපි කියන්නේ සාමාන්‍ය හැමතැනම හදලා තිබ්බ බස් වලට වෙනස් දෙයක් කරන්න අදහසක් තිබ්බා. ඒක නිසා ඉතින් අපිට හවස් කාලයකට අපිට ඕන විදිහට බස් එක හැදුවා. ඒකට අපි ගම් රජිනි කියලා දැම්මා. ඒ දාලා ඒකට අපි එකතු කරපු ඔප්ෂන් එක free wifi, cool box, phone charger ඔය ඔප්ෂන් ටිකත් එක්ක තමයි වලස්මුල්ල කොළඹ දුවේ නෝමල් සර්විස් එක මේ. එතනින් තමයි මිනිස්සු අතරට යන්නේ ගම් රජිනි. එක රැයෙන් ප්‍රසිද්ධ වෙන්නේ මේක. ඒ කියන්නේ එහෙම ආපු ගමන ඉතින් 2016 මේ බස් එක එනවා එළියට ස්පෙෂල් ටුවර්ස් වලට. මේක එන්නේ ලංකාවේ පළවෙනි අවුට්ඩෝර් DJ එකක් එක්ක තමයි මේක එළියට එන්නේ. එතනින් 2016. 2016. එතනින් අර තිබ්බ එක තවත් උඩට එනවා ගම් රජිනි කියන නම. එතනින් තමයි බ්‍රෑන්ඩ් වෙන්න පටන් ගන්නෙ. මම ඒ ලෙවල් ඉවර වෙනකොට මගේ සැමියා ගාව බස් තිබ්බා. එතනින් තමයි මම බස් වලට එන්නේ. ඉතින් එයා මගේ හීනයට එයා පණ දුන්නා කිව්වත් මං නිවැරදි. ඔයාගේ තිබ්බ හීනයට එයා තමයි පණ දුන්නේ. ඒ කියන්නේ මොනවද ඕන මං කියන අයියේ මෙහෙම වෙන්න ඕන මෙහෙම වෙන්න ඕන. හරි. ඒ විදිහට කරා. ඒ විදිහට එයා මම සහයෝගයෙන් මේ කරපු දේ අන්තිමට අපිත් හිතුවත් වඩා ලොකු තැනකට ආවා. අද මම කියන්නේ නෑ මගේ කටින් මේක බ්‍රෑන්ඩ් එකක් කියලා. නමුත් මම ඇහිලා දකින ඇසෙන දේවල් වලින් සමහර වෙලාවට ඒක තහවුරු වෙන අවස්ථා තියෙනවා.